රාහුලයන් වහන්සේ හා හා පුරා කියලා ඇස් ඇරලා අම්මා දිහා බලනකොට සර්වාභරණයෙන් සැරසිච්ච අම්මා කෙනෙක් නෙවෙයි දැක්කේ, කාමයේ අතහැරපු අම්මා කෙනෙක්. ඔව්ද නැද්ද? තාත්තා විදිහට දැක්කේ බුදු කෙනෙක්. ඒ ඇස් කොච්චර පින්වන්තද? ඒ ඇස් කොච්චර පින්වන්තද? මම නම් ආසයි ඒ නෙත් සඟල දිහා බලා ඉන්න. සිහිනෙන්වත් මෙවුන්දන් සේවනයක් දැකලා නෑ, කාමයක් දැකලා නෑ. හිත කිලිටි වෙලත් නෑ, ඇස් කිලිටි වෙලත් නෑ, කට කිලිටි වෙලත් නෑ නරක වචන කියලා. මුළු ශරීරේවත් කිලිටි වෙලා නෑ. ජීවිතේම පවිත්‍රයි. පවිත්‍රයි. සාරිපුත්තයන් වහන්සේ නැමැති සීතල වෘක්ෂයේ යට හිටපු ශිෂ්‍යයෙක් මහා කස්සපයන් වහන්සේ නැමැති මහා පුණ්‍යවන්ත වෘක්ෂයේ යට හිටපු ශිෂ්‍යයෙක් අපේ බුදුරජාණන් වහන්සේගේ බුද්ධ පුත්‍ර රාහුල භද්‍රයන් වහන්සේගේ විහිර හැදෙනවා. පිවිතුරු දිවියක් කැමැති හික්මෙනි කැමැති දරුවනේ උඹලා හොයාගෙන පලයල්ලා ඒ වෙහෙර. ඔය අතින් එක ගඩොලක් හරි තියපල්ලා මටත් පිවිතුරුකම ඕන කියලා. ඔය ඇස් කිලිටි වෙච්ච ප්‍රමාණය ඇති දැන්. හිත් කිලිටි වෙච්ච ප්‍රමාණය ඇති. අද කාලේ අම්මලා තාත්තලා රණ්ඩු සරුවල් වෙනවා. ගහ ගන්නවා, බැන ගන්නවා. නානා විගඩම් ඇස් වලින් දරුවෝ දකිනවා. ඒ රාහුලයන් වහන්සේ කොච්චර පින්වන්තද? ඉතින් ඒ වගේ පවිත්‍ර මුනිවරු සදහම් රාජ්‍යයේ සැරිසැරුවේ.